අඩෝ මේ රස්නෙ එක්ක අද නම් නාන්න සුපිරිම දවස නේද බං? ඒක නම් සිරා ඔයි. අද නම් නාන්නම කියපු දවස. අපි යමු නාන්න. හරිම පිනක් තමයි. <laughs> ඒ ඒ අර බලපන් බං. අර මාළුව උඩ පයින්නව යකෝ. මොන මගුලක්ද මේ වෙන්නේ? මං ජීවිතේට මුන් මෙහෙම පයින්නව දැකලා නෑ. ඕක නවත්තපල්ලා. වහාම හැමෝම අයින් වෙනවලා. නවත්තපන් ඔය පිස්සුව හැමෝම. හැමෝම මේ දැම්මම ගම් ඉවුරෙන් ගියොත් හොඳයි. තමුසේ දන්නවද මෙතන මේ මොනාද වෙන්නේ කියලා? සර්කස් එකක් වගේ මුළු ගමම මෙතනට ගෙන්නලා. අනේ සර් අපි නම් දන්නේ නෑ. අපිත් මේ ගග ළඟ ඉඳපු නිසායි මේක දැක්කේ. පොඩ්ඩක් ආතල් නිසා බලන් හිටියා. කලබල වෙන්න එපා කොල්ලෝ. අපි උඩහ ගුණයාගේ කසියා පොට් එකට පැන්නා. ඌ අපි එනවා දැකලා බඩු ටික ගගට හැලුවා. මෙතනින් යද්දි මේ කලබල දැකලා ආවේ. එතකොට සර් මේ මුන්ට වැදිලාද උඩ පයින්නේ? <laughs>